ලොකේෂන් එක නම් පට්ට කියන්නේ කිසිම දෙයක් නැහැ. ඒක අතන යටින් දාලා තියවම් බා ඇවිදින්න. මට ආයෙත් කක්කි බරයි බයි පුතේ. What's up Indra? Now that Harsha is here, the man, the myth, the legend, the god. කාලේ ඉන්නේ? මන්දනා. දැන් ඔය කටිනවා එකපාරටම දැක්ක ගමන් ඔලුවට එන දේ. Harsha, what the fuck happened to your beard? you know guys, පොඩි mistake එකක් වුණා. එකපාරටම උදේ හැරලා නිදිමතේ රවුල කපන්න යනකොට තියෙන තලේ මොකක්ද කියලා බලන්න නැතුව එකපාරටම ට්‍රිම් එකෙන් ඇදලා දැම්මා. ඉතින් පොඩි තලයක් දාලා තිබිලා තියෙන මම රවුල ඔක්කොම පැත්තක් ගියා. මට වයස 26යි. රවුල කපුවට පස්සේ මට නිකන් වයස 22ක් වගේ. ඒනොට ඇත්තටම I feel like I'm at least 35. මයික් හොඳ රිදෙනවා. bruh. බෑනේ කරන්න පොඩි බ්ලොග් කෑල්ලක් කර හිටිය ඔයාලා එනවාට එකපාරටම කඩාරි විදන. මොකද උනේ? ඈ? අව ට්‍රිප් එකක් ගිහින් ආවේ. මේකේ යන්නේ. අරලා තියන්නේකෝ. thank you. තමයි. ඉතින් දාම ඒතර දාම බයිකේ. යනවා ඉතින් අරු වෙනකම් පොඩ්ඩක් තියන්න නේද? නෑ. කොහෙද බෝක තින්නේ? දෙල්තොට රෙහා. මොකද තැනේ නම? ඔය ළඟ හේන. ගයිස් ඉතින් අපි අද ඔය ළඟ හේන කියන පොට් එකට යන්න තමයි යන්නේ. ඒක කොහෙද කිව්වේ? දෙල්තොටට එහා පොල් මඩුල්ලට මෙහා. දෙල්තොටට එහා පොල් මඩුල්ලට මෙහා දින පොට් එක අලු ඉතින්. යකෝ යන තැන කියන්න දන්නේ. නොට් අපේ ඒරියානේ ඉතින් කියන්න අමාරුයි. ඔය දෙකයි. අපේ ජුරිස්ඩික්ෂන් වලින් එහා දින තැනක් ඒ නිසා අපි එච්චර ලොකුට කියන්න දන්නේ නැහැ. දැන් කොහොම හරි දෙන්නෙක් ආවා. තව එක්කෙනා වදන්න වගේ යාළුවා ප්‍රවීන්. ඌ තාම නෑ. I'm a vlogger bro. මොනක selfie stick එක බෙල්ලට බැඳලා මෙහෙම අයි කරනවා. වීඩියෝ කරා යන්නේ. මචං කොහෙද ඉන්නේ? මේ කාලේ වුණා. දැන් එනවා. හරි මේ දෙන්න ඇවිල්ලා ඉන්නේ. හෙල්මට් එක උතර වරෙන්. එළගිරි. කිව්වා මොකද එන්නේ කියලා කපා. ඉතින් පහමාරට ආවනම් ඉවරනේ. උඹලනේ කිව්වේ නිදා ගන්න ඕනේ කියලා. මන්නේ කිව්වේ මුන්දේ එනවා. මම 8ට 5ක් තියලත් ඇහැරුණා. This ශ්‍රී ලංකාවේ මචං ඉතින් කඩින් යන්න කියන්න ඕනේ. ඒක තමයි 10ට යන්න. අද ඒ වුණාට වෙඩිමුරු විශ්යයක්ද? අනේ වෙඩිමුරේ ගහන්නේ. මොකද වෙඩිමුරු? ඌනේ වෙඩිමුරේ බල්ලා ඉන්න කියව. මොකද වෙඩිමුරු? ඒකනේ මු දන්නේ. අද ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරාජ්‍යයේ 76 කියා වෙන දාලා පුස්තකයක්. ඒකට වෙඩිමුරු ගහ. හරි තින් ණය අරගෙන ඒවට යක වෙඩිමුරු ගෙවමද? මොනවාරි කරන්නේ. ගෝල් ෆේස් එක ගිහලා අර මචං ක්වෙස්චන් මාක් ෆේස් එක දිනන. ඔව්. මේක දාන්න. Look, I don't understand. Oh, එක්කනේ මේ නමෙන් එන්නේ කිව්වලු. ඒකනේ කියන්නේ. මම දන්නා නුඹලා 10ට එන්නේ කියලා. දැන් මොකද කරන්නේ එහෙනම් ඔය මදිමුද? එලගිලි හරි. වත් එකම පාරේ ළඟයි කියලා මෙන්න. වත් එකම පාරේ ළඟ? ඊට පස්සේ 10ක් වෙන්නවා ළඟයි. එහෙනම් වත් එකම පාරේ යම් වත් එකම පාරේ ට්‍රැෆික් කනම නැහැ ඉක්මනට යන්නකො. ට්‍රැෆික් කියන්නේ ඉන්නේ. ඒක තමයි. later. Guys, ඔන්න මේක තමයි අපි අද එනවා කියලා කිව්ව ප්ලේස් එක. ඔය ළඟ හේන. ටිකක් දුර ගමනක් ආවේ මේ සැරේ. එනකොට පැත්තම වේලා. වැහැලා නම් තිබ්බේ නැහැ මාස ගානක. අපි හිතුවා ඉවරයි තමයි. ආවට පස්සේ කිසිම කූල් එකක් වත් නැති වෙයි. මොකක් නැති කියලා. මොකද මේ පැත්ත හරි කූල් පැත්තක්. උඹලා බස් සින්දු දානවද බයික් එකේ? අතල්ල ගෙන්න බැරි. මන් දන්නේ. යා පළයට. ඔව් මෙතන පළයට. පට්ට හෙලක්. ලිස්සොත් නම් පස්ස බරු ගහනවා ෂුවර්. ලොකුවටම පාටියක් යන සිද්ධියක් තියෙන්නේ. ඈ මලිත් සින්දු දාන්නේ? ඒක තමයි. ඒ view එක නම් සුපිරිය. දෙනේ කවනේද? පළයටද? හරි. ඔයද කුමාර්? හරි. Guys, nice place. Guys, පට්ට place එකක් අපිට මේක. ඇල ළඟ එක දුන්නා. ඇල ළඟ එක. එල්ලකිරි. ලෑලි ගෙදර. අඩෝ. ඒකනේ බම්. Sha, basically review. Hello, somebody here. Ado. Good enough, ne? Let me do the water test. Hey. Oh, galang yanad? Very good. Ado, me padda bang awaga ma letta kasaringan karanne yamanko. Yeah. Ah. Ado. මචං හෙටත් ඉමු. අඩෝ.
Location 10 out of 10. ලොකේෂන් එක නම් පට්ට කියන්නේ කිසිම දෙයක් නැහැ. මාර ප්ලේස් එකක්. ඔන්න එනවා නම් තැන. ඔය ළඟ හේන. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ඔය කට්ටිය නෝරි දන් එනවා නම් කොහොමද එන්න ඕනි කියලා ඩිරෙක්ෂන්ස්. ඉතින් ඔයාලට බලන්න එන්න පුළුවන් ඒක. මාර ප්ලේස් එකක්. Hey guys, බලමු උඩට බහලා සීතලයි කියලා. පොඩ අමාරුම ටික. හලෝ යාළුවනේ අපි දැන් කන්දයි යන්නේ. අපි යනවා ඉන්නෝට ෂේප් එකේ කට්ටිය අකාවා. ඉතින් ඒ කට්ටිය නාල ඉවරන කල අපි ගිහිල්ලා කාලා ඉන්න කියලා තමයි යන්නේ. Moga tati. Mataka, ponci, rabu ni. Nama malu. ගස් කට්ටියම කාලේ ඇවිල්ලා පොඩ්ඩක් මෙතන කතා වෙවි හිටියා. මේක කොහොමද කාලේ ගත කරන්නේ? ආයි කොහෙද තැනකට අපි යන්න තියෙනවා. දෙන මෙයා ටික. දැන් ටිකක් හොඳටම රැවලා තියෙන්නේ. දැන් අපිට මෙතන බොන්ෆයර් එකක් සෙට් කරලා දෙන්න තමයි යන්නේ කට්ටිය. ඒක අපිට මංජෝ කම්ප්ලීට් එකක් නියල් දුන්නා. රහයි කියලා කියන්නේ අත්වාසියට කාපුනේ තුටු වෙලා ගෝලි කාගේ Good morning. Good morning. Hello. Komali. Good morning. Good morning. Hey, good morning. Wonderful night. Aduh, සීතල බං. මේ මං වේස්ට් එකක් දාගෙන. මං මොනවත් කරගන්න බැරුණා. තේගෙන ගවනේ වරෙන් බොන්න. ෂී, ගයිස් කොමාරි අපි යන්නේ ඉදියද්දී පාන්දර එකමාරයි හරි. ඉතින් ඉඳලා දැන් ඇහැරුණා. පාන්දර දෙපාරක් තුන්පාරක් ඇහැරුණා. මොකද සීතල ඉන්න බෑ. පට්ට සීතල තියෙන මම හිතන්නේ සෙල්සියස් 10ට 8ට වගේවත් බහින්න දෙය තිබ්බ සීතල. ගසවර පේනවද අතන තියෙනවා පොඩි හට්ටක් වගේ හට යන්නේ එතන ගොත් මේක නිකන් මොකද කියන්නේ බල්කනි එකක් වගේ එකක්. එතන ඉඳන් view එක මාර ලස්සනයි බලමු අපි දැන් යන්න පුළුවන්ද කියලා. මොකද එතන තියෙන එක කොටේජ් එක කෑල්ලක්. එතනත් කට්ටියක් අද බුකින් දාන්න ඇවිල්ලා ඉන්නේ. ඒ කට්ටිය දැන් එනවට කැමතිද දන්නේ නැහැ. සෝරි මං ඇහැරපු ගමන් ඒකයි මේ කරන්න. Good morning. Good morning. කැම කීයද අයියා? දැන් කැම කන්නත් පුළුවන්. දැන් පුළුවන්ද? පුළුවන් නේ. ඒක බීලා අපි ඒක Horlicks are next mode hari. Next mode. මනුස්සයෝ ලස්සන දෙයක් දිලා ෆෝන් අරගෙන ફોකස් වෙන්නේ නැහැ කියලා ගෑ ගහන්නේ. මනිත් තුම ෆ්‍රේම් එකට හරියන්නේ සිද්ධියක් තියෙනවා. අන්න ඒක. ෂා ඔයද ඉන්නේ? දියල්ලක් ළඟින් තියන්න සුදුසු නැහැ කියලා කිව්වා. ෂා මලිත් අඩෝ sentimental නේ. that one good. Guys අපි මේ trip එකේ ඔක්කොම photos ටික ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ Instagram page එකට ගියොත් එහෙම. ඉතින් යන්න Instagram page එකට ගිහලා මම follow කරන්න @NowThatsHarsha. මොකදකෝ? ඒ පරිස්සමට ගලුවට කකුල තියා ඵලයමයි පුතේ. මමත් ගලුවටින් ආවා පුතේ. උදේට කන්න යමුද පුතේ? මම අද උදේ 8ට හැරියමයි පුතේ. 7ට හැරුනේ මගේ පුතේ. 7ට හැරෙන්න පුරුදු වෙලා මගේ පුතේ. මට ආයෙත් කක්කි බරයිමයි පුතේ.
ගයිස් ඔන්න කාලා බීලා ඔක්කොම හරි. දැන් අපි මෙතනින් එන්නයි යන්නේ. ඉතින් දැන් ඔයකට තියෙන ප්‍රශ්න මම දන්නවා. මෙතන කීයක් ගියාද අපිට වේදම කියන එක. හොඳට ගන්න. උදේට ටී එක, බ්‍රෙක්ෆාස්ට් එක, ලන්ච් එක, ඩිනර් එක, ඊට අමතරව හවසට ආයි ටී එකක්. ඔය සෙට් එකටම අපිට ගියේ එකෙන්ට රුපියල් 3000යි. ඉතින් මේ කාලේ හැටියට රුපියල් 3000කට මේ වගේ එක්ස්පීරියන්ස් එකක් ඔයකට ගන්න පුළුවන් කියලා කියන එක පට්ටම වැලියබල්. මොකද ඔයකට හොඳටම දැක්ක මෙතන ප්ලේස් එක මාරම මාරයි. ඒ වගේ මෙතන සර්විස් එකත් හොඳයි. මෙතන කෑමත් කිසි ප්‍රශ්නයක් නැහැ. හොඳටම තියෙනවා. අනිත් එක ඔය කට්ටිය කොච්චර කෑම කන්නේ කෙනෙක් වුණත් කිසිම අඩුපාඩුවක් නැතුව හොඳට කෑම කන්නත් පුළුවන්. මේ කට්ටිය හොඳ පෝෂන් එකකුත් දෙනවා කෑමවල. ඉතින් මම කලින් කිව්වා වගේ නුවර ඉඳන් මේ ලොකේෂන් එකට එන විදිහේ ඩිරෙක්ෂන්ස් මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඔය කට්ටිය මෙතන ID එකක් තියෙනවා නම් ඒක බලන්න එන්න පුළුවන්. ඉතින් ඉතින් සඳහන් කියන්න තියෙන්නේ ඔය කට්ටිය තම channel එක subscribe කරන්න නැත්නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න, මේ වීඩියෝ එක share කරන්න, ඒ වගේම මේ වීඩියෝ like එකකුත් දාන්න. එහෙනම් guys, තවත් දවසක වෙනස් වීඩියෝ කරන්න මම අප වෙන්නම්. එතකම් පරිස්සමෙන් ඉන්න. මගේ නම හර්ෂ. Bye.